Hello guys, එහෙනම් ඔන්න අපි ආවා අලුත් වීඩියෝ එකකින්. අපි අද යන්න යන්නේ ඔයාලා දන්න තැනකට. මේ අද යන්නේ අපි යන්නේ කොහෙද? ගුරුගේ පාක්. ගුරුගේ පාක්. අපි දැන් ඉන්නේ ඔයාලා හැමෝම දන්න තැනකට ඇවිල්ලා ඉන්නේ අද. අද අපි ඉන්නේ දැන් දන්නවද මේ ඉන්නේ place එක? දන්නවද? දැන් ඉන්නේ මීගම බස් ස්ටෑන්ඩ් එකේ කෝච්චි පාර උඩ. කෝච්චි පාර උඩ ඉන්නේ කෝච්චියක් නම් නෑ. නෑ. අවුලක් නෑ. දැන් අපි යන්න ඕන කොළඹ කොළඹ බස් එක නැගලා දැන් අපි ජයලින් ජයලින් තමයි බහින්න ඕන කියලා කිව්වේ. කිව්වේ අපි දන්නේ නෑ අද හොයන් යන්නේ. හොයන් යන්න යන්නේ. කලින් ගිහින් නෑනේ. අපි වෙන අපේ වීඩියෝ එකත් එක්ක සෙට් වෙන්න. හෙලෝ ගයිස්, දැන් අපි මේ ජායල ටවුන් එකේ මේ අපි දැන් පික්මියක් දැම්ම, දැන් පික්මිය මේ එනකන් තමයි ඉන්නේ. හර වෙනවා මේ මූ කුඩයක් එහෙම ඉස්සන් ඉන්නවා. මේ වණ්ඩියක් එනවා. ඒක හරියන්නේ නෑ අපිට යන්න හම්බෙන්නේ නෑ. ඒක යන්න හම්බෙන්නේ නෑ. තාම පික්මිය නම් නෑ. මේ මාව ගන්න BM එක ආවේ නෑ බං තාම මම මේකයි බල බල ඉන්නේ. ඒක තමයිනේ. අපි ඉතින් BM එකක් ගමුකෝ නේ. ගමු ගමු ගමු. යමන් යමන් කටහව. අපි දැන් පාක් එකට ඇවිල්ලා ඉන්නේ. ටිකට් ඔක්කොම අරගෙන අපි දෙන්න දැන් පාක් ටිකට් එකේ ප්‍රයිස් ඉන්නවා කියන්නේ නැද්ද? ටිකට් ප්‍රයිස් ටික මෙහෙමයි. ෆුල් පැකේජ් එක 2500යි. වෝටර් පාක් එකයි නේචර් පාක් එකයි ඔක්කොම හම්බ වෙනවා ගේම්ස් එක්ක. අන්ලිමිටඩ් හම්බ වෙනවා 6 6 වෙනකන්. තව 1000 ටිකට් එකක් තියෙනවා. ඒක එන්ට්‍රන්ස් එකයි. තව පොඩි පොඩි ටිකට්ස් වගේක් තියෙනවා. ආ 1500යි මේ නේචර් පාක් එක විතරක්. විතරක්. එතකොට මේ අවුලක් නෑ. අපි නම් ගත්තා පටියකුත් බැන්දා. පටියකුත් බැන්දා. ඒ අක්කා මොනා කරාද මන්ද? අක්කා බැන්දා වටියක් නම්. අක්කා පටියක් බැන්දා. ගලවන්න දෙන්නෙත් නෑ නේ. ඒකනේ. දැන් ලස්සනයි පටන් ඇතුළට එන තැනම අවුලක් අර. නෑ ලස්සනයි. අලියෙකුත් ඉන්නවා. අලියෙකුත්. පළවෙනි කෑල්ල තමයි පැද්දා. මන්තිලි පැද්දා. කුරුල්ලෝ ඉන්නවා. කුරුල්ලෝ ඉන්නවා. මේ මහ කුරුල්ලා. බලන්න. අප්පඩ මේ හංසෙක්ද පාත්තෙක්ද මොකෙද්ද එකෙක් ඉන්නවා. පාත්තෙක්ද? මොකෙද්ද? මන් දන්නේ නෑ උන්. සුද්දා පාත්තයා. ඒ මචං. පාත්තයෝ. වරෙන්කෝ. මේ ඕක අපේ ගෙවල් පැත්තේ බං හිටියේ. මචං බ්‍රෝ. මේ ඌ උඩින් හොට දායිද දන්නේ නෑ බයද? මරයි අයිද දන්නෙත් නෑ. අම්මට සිරි. මේ අපිට මේ ජුරාසික් පාක් එක හම්බුණා. මේ ලොකු ඩයිනෝසෝර් කෙනෙක් ඉන්නවා උඩ. මුකුත් නෙමෙයි කියන්නේ ටීරෙක්ස් නැත්තම් ටීරෙක්ස් කියන්නේ නෑ ටීරෙක්ස් අර ඉන්නේ බං. අර ඉන්නේ ටීරෙක්ස්. අර අර අතන අර. ඌ ටීරෙක්ස්. මූ මං හිතන්නේ මේ ඔස්ටියෝපොරෝසිස්. ඔස්ටියෝපොරෝසිස් නෙමෙයි. මාර මනුස්සයෙක්. වතුර වලක් තියෙනවා අතල්ල. යනවා. අර කොහෙ කොහෙ නෑ මේ වහලා නෑ. ආ නෑ මෙහෙන් ගිහින්. මේ හිඳිලා නේ බං. ඒක හිඳිලා. එතන මේ සෙනඟ නම් මේ වගේ ටයිම් එක කෙන එක වටිනවා නේ. වටිනවා සෙනඟ නෑ. සෙනඟ නෑ නිදහසේ අවිල්ලා ආදලේ. අඩේ මේ මෙහෙ වෙන්දට වතුර දානවත් දන්නේ නෑ. ගැලුවේ කොහෙන්ද? මේ බලන්න වතුර පාරවල් වෙන්ද වතුර තියෙනවද දන්නේ නෑ. සමහරට තියෙන්න බෑ. ඇති. වහින කාලෙට නේ. වහින කාලෙට. වහින කාලෙට වතුර නෑ. කියන්න බෑ තියෙන්න පුළුවන්. මේ කොහෙද මේ? රිංගයක්ද බං? මං ඒකට රිංගනවා තව පොඩ්ඩක්. මාත් තව පොඩ්ඩක් රිංගනවා. මේ කොහෙද බං මේ යන්නේ? කොහෙද බං මේ යන්නේ? හැබැයි ආතල් නෑ. ආතල් සුපිරි ස්පොට් එක. බලන්න එක්ස්පීරියන්ස් එක නම් බලන්න. අනිවාර්යෙන්. ගුරුගේ නේචර් පාක් කොහේ යනවද කියලා දන්නේ නෑ. යනවා. තව පට්ට දුරයි මේ. අස්සේ රිංගලා. නෑ නේ ගේමක් ගිහිල්ලා යන්න තියෙන්නේ. බල්ලෙක්ට මරු ස්පොට් එක නේ. මරු ස්පොට් එක. ආතල් ආතල් අපි ඉතින් සිංගල් බොයිස්ලා විදියට අවුලක් නෑ. මේ පිට විහිමක්. ඔය ජුරාසික් පාක්. ඒක බං. දන්නේ නෑ මන් දන්නේ නෑ. මට සිරි වෙනවා නේ. කවුද? පේන්නේ නෑ මේ. මං මා වෙන්නේ නෑ. ආ මේ මුන් දෙන්න දෙන මුන් දෙන්න වගේ දෙන්නෙක් තමයි. අපි එන කළු විතර උන් දෙන්න. දන්නේ මන් දන්නේ ඔළුව අත දෙනවා බං. යාළුවනේ යන්න යන්නේ ඇතුළට. මේ එන්ට්‍රන්ස් එකේ ඉන්නේ. ඕකේ ඉන්නේ. අනිත් පැත්ත පේන්නේ ගමන් නෑ. මේ උඹේ බය හිතෙනවා. කොහෙද යන්නේ? මේ කැමරා එක කරන්න තිබ්බ වටිනවා වෙයි. ඒක කරන්න දෙයක් නෑ යාළුවනේ. අනිත් පැත්ත දාමු. හොඳයි. අනේ බබා බයයි බං. මේ අර අර කවුද ඊ? අන්න ඉන්නවා මචං වවුලා. වවුලා? රයිනෝසිරස් මොකෙද්ද බං? හොයන්න බෑ. මේ මේක ඉස්සරහා ලයිට් කරනවා බං. අපි දෙන්න නැති වුණා කවුරුත් දන්නේ නෑ බං මේ පැත්තේ මොනවා වෙනවද කියලා. ඒක වහලා. ඊ අඩු වී මොකද්ද බං? මොකද්ද බං? යන්න බෑ නේ. යන්න යන්න මේ අපි යමු. යන්න යන්න. ඒක ළඟපන්කෝ.. එපා නේ. අපි විනයක් ඇතුව හැසිරෙන්න ඕන මෙතන නේද? අන්තර්ජාතික මට්ටමට යන හින්දා. කන්දක් තියෙන්නේ. කන්ද තියෙන්නේ නේ කපා. තව සද්දයක් ඇහෙනවා. සද්ද නැතුව ගියා. ඒ සද්ද නැතුව ගියා. සද්ද නැතුව ගියා. මේ ඕනම තැනක සද්ද නැතුව වෙනවා කියන්නේ එතනින් පස්සේ ලොකු දෙයක් එනවා කියලා අහලා තියෙනවද උඹ? අම්මට උඩු. ඒ කොහොමද ඒ සෙන්සර්ද බං? අනේ නන්ද බං. අම්මේ. අර අරුට පනිනවා. මචං මේ ටීරෙක්ස් බං. ආ ටීරෙක්ස්. ලොක්ක සුද්දා. මචං. මචං. බයි බයි. ඒ අර අරුව අතල් බං. ඌ සද්ද කරන්නේ නෑ නේ, හෙල්ලෙන්නේ නෑ. ඌ හෙල්ලෙන්නේ. ගයිස් ප්ලේන් එක ගැටෙන්නේ. මේ කඩන් වෙච්ච ප්ලේන් එකලු. කඩන් වැටිලා කියන්නේ. කියන්නේ මේක මේ පාක් කරලා කඩන් වැටලා හරි ඔව් ඔව්. මේ පොඩි උන්ට බොරු කියන්න නැතුව අර යන්න. නෑ දන්නේ නෑ මං කිව්වේ නිකන්. ලොකු ප්ලේන් එකක් ඒක. ලොකු ප්ලේන් එකක්. අපි ඒක ඇතුළට නම් ගියේ නෑ. ගියේ නෑ. වෙලා මදි අපිට. වෙලා මදි. මං කරකවන්න උඹ කරකවන්න. මේ මූ මේ අනේ කැරකෙනවා. ආතල් නෑ. ආතල් ආතල් අම්මට. මේ ආතල්. උඹට කියලා පద్මා. කොණ්ඩෙත් කටා. යෝ යෝ. පద్මාවති පద్මාවති පద్මාවති. ආතල් නෑ. ආතල් නෑ. ආ කලකර දැන් නම් කැරකෙනවා. කොළඹ නැවේ යන්න යන්න. කොහොමද වෙන? නැවේ යන්න ඉන්න අපි දැන් තව පොඩ්ඩෙන් අසාධ්‍ය තත්ත්වයට පත් වෙනවා. පත් හොඳට වෙනවා. බලා ගන්න අපි දෙන්න මූණු දෙක. මූණු දෙක. අපේ අම්මව නම් මැරෙනවා. ඔව්. යාළුවනේ අම්මෝ බෑ. දැන් හොඳට බලා ගන්න අපි දෙන්නගේ මූණු දෙක පැටලෙනවත් එක්ක යකෝ. අවසන් ගමන් වගේ. අවසන් ගමන් යන්න ආසන්නයි. අම්මෝ. අනේ එපා ආයෙ නම් එපා පණ පිටින් ඉන්නේ තාම. මං පණ පිටින්. අනේ බෑ ආයෙ නම් යන්නේ නෑ. දන්න කෙනෙක්වත් යන්න එපා. වෙනවා වගේ බං. දන්න කෙනෙක්වත් යන්න එපා කොළඹ කොළඹ නෑ නෑ යන්න එපා. යාළුවනේ අපි දැන් කෝච්චි යන්නේ මේක බය වෙලා ඉඳලා දැන් මේ බොරුට කෝච්චි යන්න ආවා. හරි හරි ගෑ යන්න එපා. Shut your හිමින් යන එකට ඇවිල්ලා මෙතන මේ කියවනවා දැන්. හරි, හරි. බලන්න අපි දැන් කෝච්චි යන්නේ. ලස්සනයි. අපි දැන් ඉස්සරහා පෙන්නන්නම්. ඔන්න යනවා කෝච්චියේ. අනේ වැටෙයිද බං? වැටෙන්නේ නෑ බං මේකේ මේක යන්නේ. කෝච්චි කෝච්චි මුරුගේ පාකියේ කෝච්චි. අපි කලින් ගිය මේක අතන තියෙනවා. 2500 පාඩු නෑ. 2500 නම් පාඩු නෑ ගයිස්. ඔයාලත් ඇවිල්ලා බලන්න. අනිවාර්යෙන් එන්න ඕන ගමන්. අනිවාර්යෙන් එන්න බෑ මේක අක්කලාගෙන් පරිස්සම් එන්න අක්කලා කරකවනවා කෙරකිල්ලක් ආයේ. නැති වෙන්න කරකවනවා. මේ බෝට් රයිඩ් කියන්නේ අපිට තනියෙන් යන්න බෑ. ලස්සනයි. අවුලක් නෑ පට්ට ලස්සනයි. හරි අපි ඊළඟ ගේම් එක සෙට් වෙමු. හරි යාළුවනේ අපි දැන් ආවා බෝට් රයිඩ් එකට. හරි ඉක්මනින්. බෝට් රයිඩ් එක. තියෙනවා ඉතින් බෝට් එකේ බෝට් එක යන්න ඉන්නේ. බලමු මේකේ ආතල් කොහොමද කියලා. ගයිස් යෝ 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 අපි පාගනවා. මූ නම් මේ හැට හැටේ පාගනවා. අයියේ පාගපාවක පොඩ්ඩක්. ගයිස් අපි ඉන්නේ වතුරේ. යෝ මේක නම් ආතල් අපි දැන් දවසම ආතල්. ඉතින් ඇයි බං මට ඒක කිව්වේ? තව අර යන්න. අපි හරි. ආ යාළුවනේ මොකක්ද මේකට කියන්නේ? මේකට කියන්නේ කිංස් ටවර්. ටවර් එකේ කිංස් ටවර් එක උඩ ඉන්නේ. පේනවා ඇති. 5G වෙනවා. 5G 5G එකේ එන්න උඩක ඉන්නේ. උඩක වැටුණොත් නෑ මා දෙයක් ගන්න අම්මට මේ යාළුවනේ සිංහ කටක ඉන්නේ. අර වෙනවා. වැටුණොත් කටේ දත අස්සේ තමයි නවතින්නේ. නහය ඇතුලේ කෙලින්ම. මෙතන තමයි අපි ලස්සන ෆොටෝස් ගහන්න එවන ආතල්. සුපිරි කොට. කපල් වලට එවන ආතල් වෙනවා. කතාව කියන්න එපා. තනිකඩ මට දුක හිතෙනවා. හරි අපිත් තනිකඩයි. එහෙම තමා. මේ බලන්න අර අපිට ඈත හොට පාක්කයක් පේනවා. ලාවට ලාවට පේනවා. පේනවා. අල්ලන්න ලාවට පේනවා අර. නෑ අපි ගිහින් පෙන්නමුනේ. අපි ගිහින්ම පෙන්නමු. ගිහින්ම පෙන්නමු. ඒ යාළුවනේ අපි දැන් පූල් එකට යන්නේ නෑ දුන්නේ. අයිසම තියෙනවා. කලසම තියෙනවා. මේ පූල් එක අස්සේ මේ ෆෝන් පාවිච්චි කරන්න දෙන්නේ නැල්ලු මේ ෆොටෝ ගහන්නවත්. මේ ෆෝන් තෙමෙනවනේ. ෆෝන් තෙමෙනවනේ වතුරේ හින්දා. අපි පුළුවන් වෙලාවට වීඩියෝ එකක් ගමු. පුළුවන් වෙලාවට වීඩියෝ එකක් දාන්න. බලමු ෆොටෝ දානවා බලන්න. දානවා. ඒ ගයිස්. හායි ගයිස් ඔය වතුරේ ඉන්නේ. ෆෝන් අරන් බෑග් එකට ගෙනිච්චා. ෆෝන් එක අරගෙන බෑග් වල අපි ගත්තා සග දාලා ආතල් එකේ ආතල් එකේ ඉන්න ඕන. අද ආතල්. ආතල් ෆෝන් එක වැටුණොත් ඔක්කොම හරි. ෆෝන් එක වැටුණොත් ඔක්කොම හරි මේ අඩි 5ක් උසයි. අඩි 5ක් ගිලන්න යන්නේ. ඔයෝ යෝ. හරි යාළුවනේ අපි නෑ. සීතලයි සීතලයි. කමන්නේ කමන්නේ. කමන්නේ එහෙනම්. එහෙනම් දාගෙන යන්න ඕන අය. අපි එහෙනම් නෑ යන ගමන් යන ගන්නවද? යන ගමන් යන. හරි නා. අපි එහෙනම් එළියට ඇඳපත් දාගෙන ඉන්න. ඇඳපත් දාගෙන ඉන්න. ඒ මේ අපි කන්න ඇවිල්ලා ඉන්නේ දැන්. මේ සුපිරි ප්ලේස් එක සෙට් වුණා. TikTok එකේ සර්ච් කරලා ගද්දි. ඔව් මේකේ නම හෝම් ගෝඩ්ස් කැෆේ. ඔයාලත් ඇවිල්ලා බලන්න මේ ප්ලේස් එක නම් සුපිරි. කෑමත් හොඳයි වගේ අපි දැන් ඕඩර් කරලා තියෙන්නේ. බලමු මොනවා හම්බෙයිද කියලා. ගයිස් අද වැඩේ ඉවරයි. කියපන්. අපි දැන් එළියට ඇවිල්ලා ඉන්නේ. දැන් අපි යන්න හදන්නේ. යන්න ඕන. දැන් පික්මියක් දැන් අපි යනවා. එහෙනම් අපේ වීඩියෝ එක නවත්තමු අද. අදට වීඩියෝ එක අවසන් නේ නා. මං අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝම එන්න ගුරුගේ නේචර් පාක් එකට ආතල් එක. ඔව් ඇත්තටම ආද. හැබැයි වෙලාව තියන් ඉන්න නැත්තම් වෙලාව මදි වෙනවා. අපිටත් අද වෙලාව වෙලාව මදි වුණා. පූල් එකට බැස්සාම එන්න හිතෙන්නේ නෑ. නැගේ මදි ආවේ. ඔව් එහෙනම් හැමෝම එන්න. හරි අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් හැමෝටම සුබ දවසක්. Goodbye. Tu cuerpo alegría Macarena, que tu cuerpo pa' dar la alegría y cosa buena. Dale a tu cuerpo alegría.